ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ කොහොමද chopsuey එකක් හදන්නේ කියලා. මම මෙතෙන් අරන් තියනවා අතු, අල, ලුණු, සුදු ලුණු, බෝංචි, ඒ වගේම ගෝවා, කැරට්, ගෝමල්, ඒක මම සීඩ් එකක් අරන් තියනවා. Cauliflower එකක් අරන් තියනවා. ඒ වගේ ලුණු ටිකක් අරන් තියනවා. ඒකම වතුර ටිකක් අරන් තියනවා. ඉතින් අපි බලමු අද හදන chopsuey එක කොහොමද ඕන කරලා එළවලු ටික කපා ගන්න කියලා. ඉතින් අපි වතුර ටිකක් දාලා Cauliflower ටික දිය කරගමු.